CSS පාඩම් මාලාව යටතේ මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ වෙබ් ඩිසයින් වලදී බොහෝ සෙයින් වැදගත් වෙන මාතෘකාවක් ගැන. අපි එහෙනම් බලමු වෙබ් පේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට කොහොමද ඉමේජ් එකක් ඇඩ් කරගන්නේ කියලා. වෙබ් ඩිසයින් වලදී CSS යටතේ මම කියලා දුන්නා වෙබ් පේජ් එකට කලර් එකක් ඇඩ් කරගන්න විදිහ. ඒ වගේම අපිට පුළුවන් වෙබ් පේජ් එකට ඉමේජ් එකකුත් ඇඩ් කරගන්න. අපි මේ ඇඩ් කරන ඉමේජ් එක බෑග්ග්‍රවුන්ඩ් එකේ කොටසකට වගේම ෆුල් ස්ක්‍රීන් බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන්. වෙබ් පේජ් එකක් ඩිසයින් කරනකොට ඊට අදාළ කෝඩ් එකට මේ කොටසත් ඇඩ් කිරීමෙන් පේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලා අපේ කලින් වීඩියෝ බලලා තියෙනවා නම් CSS කෝඩ් එකක බේසික් ටැග් ගැන දැනටමත් දන්නවා ඇති. ඒ නිසා මම මේ ටැග් ගැන දැන් කියලා දෙන්නේ නැහැ. ඉමේජ් එකක් ඇඩ් කරන්න භාවිතා කරන මේ කෝඩ් එක පිළිබඳ විතරක් මම කියලා දෙන්නම්. මේ කෝඩ් එකේ body කියන එලිමන්ට් එක තුළ තමා background image කියන declaration එක තියෙන්නේ. background image කියන මේ කොටස වචන දෙකකින් තියෙන්නේ. ඒ නිසා ඒ වචන දෙක අතරට dash යොදන්න ඕනේ. ඊට පස්සේ colon යොදලා URL කියන attribute එකට brackets ඇතුලේ අපි ඇඩ් කරන්න බලාපොරොත්තු වෙන ඉමේජ් එකේ ලොකේෂන් එක ටයිප් කරන්න ඕනේ. ඉමේජ් ලොකේෂන් වල තියෙන මේ .jpg කියන්නේ අදාළ ඉමේජ් එකේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක. අපි වෙබ් පේජ් එකට ඇඩ් කරන්න බලාපොරොත්තු වෙන ඉමේජ් එකේ එක්ස්ටෙන්ෂන් එක අනිවාර්යෙන්ම නිවැරදිව ටයිප් කරන්න ඕනේ. අපි නිවැරදිව එක්ස්ටෙන්ෂන් එක ටයිප් නොකළොත් අදාළ ඉමේජ් එක වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. මේ URL එකෙන් අදහස් වෙන්නේ ඉමේජ් එක ලින්ක් කරන්න ඕනි කියන එක. ඊට පස්සේ semicolon යොදලා open කරපු curly brackets close කරන්න ඕනේ. මේ විදිහට තමා ඉමේජ් එකක් අපේ වෙබ් පේජ් එකට ඇඩ් කරගන්නේ. එහෙනම් අපි ඉමේජ් එකක් වෙබ් පේජ් එකට ඇඩ් කරලා බලමු. මම මේ විදිහට ඩෙස්ක්ටොප් එකේ අලුතින් ෆෝල්ඩර් එකක් හදලා ඒ ෆෝල්ඩර් එක තුළට මේ විදිහට ඉමේජ් කිහිපයක් ඇඩ් කරලා තියෙනවා. මම මේ තියෙන ඉමේජ් වලින් එකක් තමයි වෙබ් පේජ් එකට ඇඩ් කරලා පෙන්නන්නේ. ඔයාලා දැනගන්න ඕනේ අපි ඇඩ් කරන ඉමේජ් එක වගේම අපි හදන CSS ડોකියුමන්ට් එකක් තියෙන්න ඕනේ එකම ෆෝල්ඩර් එකක. එහෙම නොවුනොත් ඔයාලගේ වෙබ් පේජ් එකේ අදාළ ඉමේජ් එක ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇත්තේ මම CSS කියලා ෆෝල්ඩර් එකක් හදලා ඒ ෆෝල්ඩර් එක තුළ තමයි මේ විදිහට ඉමේජ් දෙකක් ඇඩ් කරගෙන තියෙන්නේ. මේ තියෙන මගේ පළවෙනි ඉමේජ් එක. මේ තියෙන්නේ දෙවෙනි ඉමේජ් එක. එහෙනම් අපි එක ඉමේජ් එකක් ඇඩ් කරලා බලමු. මම මේ විදිහට notepad එකක් open කරගෙන මේ විදිහට ඉමේජ් එක ඇඩ් කරන්න කලින් බේසික් ස්ට්‍රක්චර් එක හදාගෙන ඉන්නවා. මේක තමයි අපේ බේසික් ස්ට්‍රක්චර් එක. මම මේ විදිහට සේව් කරගන්නවා. ඩෙස්ක්ටොප් එකේ CSS කියන ෆෝල්ඩර් එකේ
මම නමක් දෙනවා image.html කියලා. all file තෝරලා save කරනවා. ඉතින් browser එකෙන් open කරලා බලුවම මේ විදිහට තමයි තියෙන්නේ. තාම මොකද මම add කරලා නැති නිසා. මම මේ code එකේ style කියලා අලුතෙන් tag එකක් open කරන්න. body කියන element එක ඇතුලේ background image කියලා type කරන්න. මේ විදිහට type කරන්න ඕනේ. ඊට පස්සේ colon URL කියන ෆන්ක්ෂන් එකට මම ඇඩ් කරන image එකේ path එක type කරනවා. මම මේ විදිහට image එකේ නම දෙන්නේ මේ විදිහට. ඒ නම අනිවාර්යෙන් මේ notepad එකේ path එක විදිහට image එකේ path එක විදිහට ඇඩ් කරන්න ඕනේ. මම මේ විදිහට ඒ නම copy කරගෙන මේ විදිහට paste කරගන්නවා. ඊට පස්සේ semicolon යොදලා open කරපු curly brackets එක මේ විදිහට close කරන්න ඕනේ. ඊට පස්සේ open කරපු style tag එක මේ විදිහට close කරලා අපි save කරලා බලමු. refresh කරාම මේ විදිහට image එක add වෙලා තියෙනවා. ඒ වගේම image එකේ file extension එක හැම වෙලේම ඔයාලා දැනගන්න ඕනේ JPG වෙන්නේ නැහැ. සමහර image PNG වලින් තියෙන්න පුළුවන්. අපිට extension එක හරියටම බලා ගන්න ඕන නම් image එක උඩ මේ විදිහට මම කරලා පෙන්නනවා. image එක අපිට add කරන්න අවශ්‍ය image එක උඩ මේ විදිහට right click කරලා properties ගිහින් බලා ගන්න පුළුවන් image එකට අදාළ extension එක. මේ තියෙන .jpg ෆයිල් එකක් විදිහට. මේ කොටස type කරන්න ඕනේ. ඒ අදාළ image එකේ extension එක මේ විදිහට type කරන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මේ මම කලින් පෙන්නපු image එකම නෙමෙයි ඒ image එකේ කොටසක් විතරයි මේ විදිහට add වෙලා තියෙන්නේ. නමුත් output එක විදිහට මම කලින් පෙන්නපු original image එක කොටසක් විතරයි web page එකේ background image එක විදිහට add වෙලා තියෙන්නේ. ඒත් මට ඕනේ original image එක web page එකට add කරගන්න. ඒක වෙනස් කරන්න මම මේ විදිහට background size කියලා declaration එකක් add කරලා colon යොදලා cover කියලා type කරලා
semicolon යොදලා save කරනවා. refresh කරලා බලුවම ඔයාලට පේනවා මේ විදිහට background එකට original image එක add වෙලා තියෙනවා. ඒ වගේම තවත් මම declaration එකක් add කරනවා background attachment කියලා. ඒකට fix කියලා මේ විදිහට type කරලා save කරලා refresh කරලා බලුවම මේ විදිහට image එක display වෙනවා. දැන් මේ කෝඩ් එකට අපි වෙනස්කම් ටිකක් කරලා බලමු. ටයිටල් එක විදිහට ඔයාලා ඩිසයින් කරන වෙබ් පේජ් එකට ගැලපෙන නේම් එකක් ඇඩ් කරන්න. මම ඇඩ් කරනවා background image කියලා. අද වීඩියෝ එකේ ටොපික් එක ඒක නිසා මම ඒ විදිහට add කරන්න. ඒ වගේම H1 tag paragraph tag open කරලා ඔයාගේ web page එකට ඔයාලට add කරන්න අවශ්‍ය details type කරගන්න පුළුවන්. save කරලා refresh කරලා බලුවම ඔයාට පේනවා ඇති මම input කරපු තොරතුරු වලට අදාළව output එක ලැබිලා තියෙනවා. ඒ වගේම මම මේ image එකේ name එක මේ විදිහට copy කරගෙන මේ කොටසට image name එක paste කරලා path එක වෙනස් කරගන්නවා. ඊට පස්සේ save කරලා refresh කළාම මේ විදිහට display වෙනවා. ඒ වගේම සමහර අවස්ථාවලදී image එකේ size එක අඩු වුණාම image එක repeat වෙලා තමයි display වෙන්නේ. image repeat නොවන විදිහට web page එකට add කරගන්න ඕන declaration ගැන වගේම background image repeat යටතේ තවත් බොහෝ දේවල් ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අද වීඩියෝ එක ගැන කතා කළොත් CSS යටතේ ඉතා සරල කොටසක් ගැන තමයි මම අද ඔයාලට කියලා දුන්නේ. නමුත් මේ කොටස ඔයාලගේ web page එක ලස්සන කරගන්න ගොඩක් වැදගත් වෙනවා. දැන් ඔයාලට web page එකට background image එකක් add කරගන්න පුළුවන් කියලා මම හිතනවා. එහෙනම් අදට ගිහින් එන්න ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම සුබ දවසක්.